හරි නේද? right. මෙතනින් ආයසරයක් HTML කරලම නැති අය හරි ආය පාරක් HTML කරාට කමක් නැහැ කියලා හිතන අය හරි raise hand කරන්න. raise hand කරන්න. HTML කරලම නැති අය හරි ආය පාරක් කරනත් හොඳයි කියලා හිතන අය. අදේශ රංගල්ල ඔයගොල්ලන් නම් හොඳටම පුළුවන් ඒක මම දන්නවා. හරි කමක් නැහැ එරන්ද මේ ඔයා මට හෙට උදේ WhatsApp එකේ මැසේජ් එකක් එවන්න වීඩියෝ කිල්ලා. හරි ලොකු ගානක් කියනවා මේ HTML කරොත් හොඳයි කියලා. අපිට තව එක ලෙසන් එකයි තියෙන්නේ. ඒක අපි කොහොමද කරන්නේ? ඒ හැම හරි දැන් නම් මම අද HTML කරන්න පටන් ගන්නවා. හරි ලෝව හැන්ඩ් කරන්න. මම මෙතනින් ක්ලියර් කරන්න ඔක්කොම. හරි මේ මෙතන ඉන්නවද ටියුස්ඩේ ක්ලාස් එකට එන්න බැරි කෙනෙක් කවුරු හරි? ටියුස්ඩේ 8:10 වෙන ක්ලාස් එකක් තියෙන කෙනෙක් ඉන්නවද? ටිරණිට වෙන එකක් තියෙනවද? මිහින්සට බෑ ටිරණිට බෑ. හරි ටියුස්ඩේ ක්ලාස් එක න ඔක්කොම මෙතන ඉන්නවා මං හිතන්නේ. ඕගලන්ට තර්ස්ඩේ එන්න පුළුවන් නේද? පේපර් ක්ලාස් එකක් දැම්මොත් තර්ස්ඩේ තර්ස්ඩේ කාටද රංගල්ලට බැරි වෙනවා කිව්වනේ. ෆ්‍රයිඩේ කිට්පිට බැරි වෙනවා කිව්වා. මටත් තර්ස්ඩේ බෑ. තර්ස්ඩේ බෑ. ඔව් සර්. දැන් ටියුස්ඩේ බැරි දෙන්නම ග්‍රේඩ් 11 අය නේද? කවුද? මිහින්සයි ටිරණි දෙන්නම ග්‍රේඩ් 11 නේ. හරි එහෙමනම් අපි දැන් මේක කරගෙන යමු. අද HTML පටන් අරන් කරගෙන යමු. ඊළඟ ක්ලාස් එක ටියුස්ඩේ නෙවෙයි තර්ස්ඩේ අපි ගමු. හරි තර්ස්ඩේ තව ලෙසන් එකක් කරන්න තියෙනවා. ඒ ලෙසන් එක හරි මොනවාද පේපර් ඩිස්කෂන් එක හරි දෙකෙන් එකක් තර්ස්ඩේ කරමු. තර්ස්ඩේ 8:10 8 ඉඳන් 10 වෙනකම්. බෑස කාලේ රංගල්ලට බෑ කිව්වනේ. රංගල්ලටයි නෙත්මිනටයි මටත් බෑ. නෑ එතන ඔව් අර සර්. ග්‍රේඩ් 11 ලෙසන් එක ඩිස්කස් කරන්න එකම යන්නේ. ක්ලාස් එක. එතන අර ඕගලන්ට තව chance එකක් ඒ තියෙනවා. ක්ලාස් එක නම් සර් ඒක 8:30 විතර වෙද්දි ඉවර ඒ කියන්නේ 8:30 වෙනවා. විතර ඔයගලන්ට ජොයින් වෙන්න පුළුවන්. රංගල් ඔයාලට කීය ඉන්නලා කීය වෙනකන්ද තියෙන්නේ? පුළුවන්. මටයි 9ට තව ක්ලාස්
9ට තව එකක් තියෙනවා. හරි. රංගල් මං ඔයාලට වීඩියෝ එකේ වන්න මේ අපිට තව chance එකක් තියෙනවානේ මේ දැන් ටියුස්ඩේ ගන්න බෑ මං ඔයාලට කිව්වා වගේ ටියුස්ඩේ grade 11 ළමයි දෙන්නෙකුට බෑ. ඒතර ඒගොල්ලන්ගේ එක්සෑම් එක ටාගට් කරලානේ අපි ගොඩක් මේවා කරන්නේ. හරි. මේ ඊට පස්සේ අපි පුළුවන් වුණොත් අනිත් ක්ලාස් ඉවර වෙන හැටියට පුළුවන් මේ ක්ලාස් එකට මාරු කරගන්න බලමු. සැටර්ඩේ එකට මාරු කරගන්න බලමු. අර ලෙසන් එක ඉවර වුණාම අනිත් ලෙසන් එක ඉවර කරලා මේකට මාරු කරගන්න බලමු. මේ අනිත් HTML ලෙසන් එකත් ඉවර කරලා. අද නම් HTML පටන් ගන්න බලන්නම්. අනිවාර්යෙන් මේ අපි සැටර්ඩේට මාරු කරගමු. ඒ මොනාරි ග්‍රේඩ් 11 එක කන්ටිනියු කරන එක මේ ලෙසන් එක ඉවර වුණාම සැටර්ඩේට මාරු කරගමු. එතන ප්‍රශ්නයක් නැහැ නේ. කො HTML කරලා තියෙන අයට HTML කරොත් බෝරින් වගේ දෙයිද? මෙතන ඉන්න 3-4 පාරක් HTML කරපුවා ඇති. ලියගම අපි ඇත්තටම වෙබ් ඩෙවලොප්මන්ට් තියෙන්නේ මේ අපි මුල් ටික පස්සේ කතා කරමු. රංගල මට මැසේජ් එක WhatsApp එකෙන් එවන්න. HTML එතන අපි එතරම් ලියාගමු HTML කියන්නේ මොකක්ද? මෙතරම් බ්‍රැකට්ස් ඇතුළේ ලියාගන්න. hypertext markup language. නෑ grade 11 Tuesday class එක නැති කරලා තමයි Thursday එක කරන්න යන්නේ. ඒක ප්‍රශ්නයක් නෑනේ කාටවත්. මෙතන පූර්ණ එහෙම ඉන්නවද? නෑ පූර්ණ නෑනේ. කමන්නේ මම ක්ලාස් කියන අතර මැසේජ් එකක් දාලා බලන්න. හරි. HTML කියලා අපි ලියාගමු hypertext markup language. එතන HTML කියන්නේ මොකක්ද? මේක programming language එකක්ද? ලියාගමු. It is not a ඇයි programming language නෙවෙයි කියන්නේ? අපිට මේ HTML වලින් calculations එක මුකුත් කරගන්න බෑ. එයාගෙන් අපිට data display කරගන්න විතරයි පුළුවන්නේ. මේ මොනවා හරි දෙයක් screen එක browser එකක් ඇතුලේ display කරගන්න පුළුවන්. එහෙම නැතුව calculations එක මුකුත්ම කරන්න බෑ. ඒ කියන්නේ මේක programming language එකක් නෙමෙයි. ලියාගන්න මේවා මාත් එක්කම. It is a markup language.
it uses markup tags enclosed by angle brackets. इधर मैं angle brackets වලින් enclosed වුණ tags තමා පාවිච්චි කරන්නේ. ඊළඟ එක HTML is not case sensitive. ඒ කියන්නේ මේකේ simple capital වෙනසක් නැහැ. කොහොම ලිව්වත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අපිට. එතකොට මේ HTML codes කියන්න අපි වෙනම program එකක් install කරන්න ඕනේද? එහෙම අවශ්‍ය නැහැ. අපි සාමාන්‍ය notepad එකේම වුණත් ලියන්න පුළුවන්. ඔව් මේක ලියා ගන්න. මේ note එක ලියා ගමු. You can use simple text editors and HTML editors to write HTML codes. ඔව් සනිත්මා මේ HTML තමා කරන්නේ. එකක් මම අර සැටර්ඩේ ක්ලාස් එකත් කරනවා කියලා තිබුණා ළමයි කීප දෙනෙකුට. දැන් සනිත්මා නම් දෙපාරක් විතර කරලා තියෙනවා නේද HTML? සනිත්මා එතකොට මෙතන තව ඇති දෙපාර විතර කරපු අය. මේ නෝට් එක ලියාගමු අපි. මේකේ ප්‍රැක්ටිකල්ස් මාත් එක්කම කරගෙන යමු හරිද? නැත්නම් අපි නෝට් එකක් විතරක් ලිව්වට මතක තියෙන්නේ නැහැ. ප්‍රැක්ටිකල් කරන්නම ඕනේ. Most of the HTML tags have opening and
closing tense. अब मैं एग्जांपल कर लिया हूँ. HTML ඒ වගේම close tag එක මෙහෙමයි ලියන්නේ. HT මම හිතන්නේ ඔයගොල්ලෝ ගොඩක් අය කරලා තියෙනවා. හරි. මෙතන අපි පොඩි ප්‍රශ්නයක් ලියාගමු. මේක ටිකක් නෝට් එක ලියාගත්තනේ. පොඩි ප්‍රශ්නයක් ලියාගමු. Select the correct tag definitions. Select the correct tag definitions. මොනවද මේකේ හරි ඒවා? answers එකට වැඩිය තියෙන්න පුළුවන් ඈ. आदेश चमुदित विलारा तीक्ष्ण चमाशा तिमिर
යසිත් නඳුනි ශශිනි චනුති අම්රිතා ඉස්සුරි ගුණසේකර අවනි ඒ හැමෝම ආන්සර්ස් වෙලා තිබුණා. බලමු මොනවද හරියන්නේ කියලා. දැන් මෙතන ටයිටල් තියෙනවා මෙතන අර කියපු විදිහට ක්ලෝස් කරලා තියෙනවා නේද? හැබැයි මේකේ සිම්පල් තියෙන්නේ TI මේක කැපිටල් තියෙන්නේ. මේක කැපිටල් තියෙන්නේ මේක සිම්පල් තියෙන්නේ. හැබැයි අපි ඉගෙන ගත්තා HTML case sensitive නැහැ කියලා. කිත්මිත් හරියට වෙලා තියෙනවා ආන්සර් එක. ඒක නිසා මේක case sensitive නැති නිසා හරි. මෙතන බොඩි තියෙනවා. මෙතන බොඩි මෙතනින් ක්ලෝස් කරලා තියෙන්නේ මේක මෙතෙන්ඩ එන්න ඕනේ. ඒක නිසා මේක වැරදිය. මේක ඕපනින් ටැග් එක මේකත් ඕපනින් ටැග් එක. මේක ක්ලෝස් කරන්න ඕනේ නේද මෙහෙම. ඒක නිසා මේක වැරදි. මේකේ තර ඉස්සෙල්ලා වගේම සිම්පල් කැපිටල් මාරු වෙලා තියෙන එක නිසා ප්‍රශ්නයක්. එතකොට ඒකයි D එකයි තමයි. හරි. ඊළඟ පොඩි සබ් ටොපික් එකක් ලියා ගමු. Structure of an HTML document. Structure of an HTML document. අපි යකට කියන්නේ HTML skeleton එක කියලා. HTML within brackets මෙහෙමත් ලියා ගන්න. මේක ලියවෙන්න ඕනේ මෙන්න මේ විදිහට. අපි මේක ඇඳගමු. ඇඳලා තියන අය නම් ඇඳේ නැතත් කමක් නැහැ. එකපාරට එක සැරයක් HTML කරපු අය exercises ටික විතරක් කරත් ඇති. අනිත් අය ඔක්කොම ලියා ගමු. දැන් මේක තමයි ડોකියුමන්ට් එක. HTML එකෙන් පටන් ගත්තා. head එක. head එක ඇතුලේ අපිට title එකක් ලියන්න පුළුවන්. ඒකල title එක close කරා. මෙතන head එක close කරා. ඊට පස්සේ body එක පටන් ගත්තා. අපිට ඕනේ content එක ලියන්න සාමාන්‍ය body එක ඇතුලේ. body එක close කරා. HTML එක close කරා. මෙන්න මේක අපි ලියනවා. හරි ඉස්සර මෙසේජ් එකක් අහලා තියෙනවා. ඕකේ ප්‍රශ්න නැහැ. Thursday join වෙන්න ඔයාලට Thursday පුළුවන් Tuesday පුළුවන් කියලා තිබ්බ නේද? මම group එකට message එකක් දාන්න ඊළඟට කවද්ද තියෙන්නේ කියලා. පූර්ණ නැහැ නේද? මෙතන පූර්ණ ඉන්නවා නම් මට පොඩ්ඩක් කියන්න.
හරි අපි එන ඉස්සරහට යමු එතකොට ඔගොල්ලා මාත් එක්කම කරමු නෝට් පෑඩ් එක ඕපන් කරගන්න ඊට කලින් අපි අලුත් ෆෝල්ඩර් එකක් හදාගෙන ඉමු ඩෙස්ක්ටොප් එකේ අපි මේකට දාගමු HTML Saturday class HTML කියලා දාගමු notepad එක ඕපන් කරගන්න මාත් එක්කම කරගෙන යමු මේකේ තියෙන විදිහට අපි ටයිප් කරගන්න ඕනේ HTML කියන එකෙන් තමයි පටන් ගන්න HTML හරි මේ ඉන්ඩෙන්ටේෂන් පුරුදු වෙන්න එක ගොඩක්ම ලේසි ඔයගොල්ලෝ පුරුදු නැත්නම් දැන් HTML එකෙන් පස්සේ අපි head එක පටන් ගන්න ඕනේ head එතන head එක ඇතුලේ අපිට ලියන්න පුළුවන් title එක දැන් අපි හදන ඕනේ ඩොකියුමන්ට් එකක් ගැන ටයිටල් එක දාන්න පුළුවන් මම මෙතන ලියනවා ටයිටල් එක දාමු hello කියලා ඒකලා ටයිටල් එක ක්ලෝස් කරන්න ඕනේ ඒ ඕන එකක් ක්ලෝස් කරනවා හරි හෙඩ් එක ක්ලෝස් කරන්න ඒ වගේම දැන් හෙඩ් එක ක්ලෝස් කරා ඊට පස්සේ අපි බොඩි එක ලියන්න යනවා බොඩි එක ඇතුළේ අපිට ඕන දෙයක් ලියන්න පුළුවන් ඒ ලියන දෙයක් අපේ බ්‍රවුසර් එකේ පෙන්නනවා This is my first web page. එච්චරයි අපි දැනට ලියන්නේ මේ බොඩි එක ක්ලෝස් කරන්න ඕනේ. බොඩි එක ක්ලෝස් කරලා HTML එක ක්ලෝස් කරන්න ඕනේ. හරි දැන් අපි මේක සේව් කරන්න ඕනේ ඩෙස්ක්ටොප් එකේ අපි හදාගත්ත HTML කියලා HTML Saturday කියලා ෆෝල්ඩර් එකක් හදුවානේ දැන් මේකේ අපි සේව් කරන්න කලින් මේක අනිවාර්යෙන් save as type එක වෙනස් කරගන්න ඕනේ all types වලට. ඒක අනිවාර්යෙන් කරන්නම ඕනේ. එහෙම නැත්නම් මේක වැඩ කරන්නේ නැහැ ප්‍රෝග්‍රෑම් එක. මේක අපි පළවෙනි exercise එකේ ඉඳලා ex1.html මෙතෙන්ද කරගන්න මේක save as type එකත් වෙනස් කරන්න ඕනේ
හරිද මෙතන එනකම් කරාද? Yes, sir. මතක තියාගන්න මේක all types කරන්න ඕනේ මෙතන ඕනේ නම ලියලා .html කියලා ලියන්නම ඕනේ. එහෙම නැත්නම් මේක වැඩ කරන්නේ නැහැ. දැන් අපි මේ HTML Saturday කියලා අපි desktop එකේ හදාගත්ත folder එක ගැන save කරන්න යන්නේ. මේක save කරමු. මෙන්න මේක ඕපන් කරපුවාම මෙන්න මේ විදිහේ ෆයිල් එකක් තියෙන්නේ. මම මේකෙන් ඕපන් කරන්නේ නැහැ. මම right click කරලා open with ගිහිල්ලා Chrome එකෙන් ඕපන් කරලා බලන්නේ. කො අපේ notepad document එක මේක තමයි මට ඇවිල්ලා තියෙන document එක. මට ඇවිල්ලා තියෙන output එක. හරි. එතකොට අපි මේක කොතනද ලිව්වේ hello කියන එක? title එකේ නේද? hello කියන එක අපි title එකේ ලිව්වේ. මේක body එකේ ලිව්වේ. එතකොට මේ විදිහට අපිට ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ HTML ලියනවා නම් HTML ලේසි කරගන්න ලියන එක ලේසි කරගන්න ඩවුන්ලෝඩ් කරන්න notepad++ කියන software එක. මේක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. මේ ඉන්ස්ටෝල් එක ගන්න. ඒකලා ඉන්ස්ටෝල් කරගන්න. මම හිතන්නේ පරණ හිටපු ළමයි නම් මේක ඉන්ස්ටෝල් කරගෙන ඇති. කමන්න Visual Studio ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඒකෙන් රන් කරන්න කමක් නැහැ. ඒක ටිකක් ඇඩ්වාන්ස් හැබැයි ගොඩක් හොඳ එකක්. VSC Visual Studio Code එක Excuse me, sir. පවසර Sir, when I was going to download Visual Code, it comes not secure. So why is that? that can't be. Okay, can you join the meeting? I'll open the meeting for a moment after the class. We'll discuss it later.
right මේ හරි මේක ඩවුන්ලෝඩ් කරගත්තද දැන් අනිත් එක තමා දැන් මෙතන HTML ඕන කරන හැමෝටම Thursday join වෙන්න පුළුවන් ක්ලාස් එකට මං එහෙනම් HTML එක Thursday ට මාරු කරනවා මොකද මෙතන ඉන්න ගොඩක් අය HTML කරලා තියෙනවා මං හිතන්නේ ඒ අයට බෝරින් වගේ තියෙයි 8 to 10 ම තමා weekdays වල තියෙන ඔක්කොම 8 to 10 රැට ඒගල්ලා Saturday එක අපි papers කරන්න ගන්නවා ඒ Thursday class එක අපි HTML එකයි ICT and society lesson ඒ lessons දෙක ඉවර කරලා දාමු ඒක නම් දවස් දෙකක් විතර යන එකක් තියෙන්නේ ICT and society කියන එක හරි next Saturday ඉඳලා අපි කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේක මම කියන්න chat එකකින් ඉවන්න කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අවනි කිත්නි ඔයගලන්ට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න මොනවා හරි අනිත් අයට නම් ප්‍රශ්නයක් නැහැ මං හිතන්නේ තියෙනවා නම් කියන්න හරි අපි අද මේ ටික කරලා ඊළඟ ටික Thursday කරමු Saturday අපි next week ඉඳන්ම කෙලින්ම papers කරන්න පටන් ගමු හරි මේක install කරගත්තද රංගල් ඒ කරලා දැන් ඔයාට නම් HTML ලෝඩ් නැහැ කොහොමද ඒක මම දන්නවා රංගල්ලට නම් මේ අරක දවස් දෙකක් විතර යන්නේ මම ඒකේ වීඩියෝස් දෙක ඉවරනම් Saturday class එකේ දිගටම ඉන්න papers කරගෙන යමු අපි sir. හරි ඔයගොල්ලෝ හරියට ඉන්ස්ටෝල් කරගත්තා නම් මේක දැන් එඩිට් කරන්න ඇවිල්ලා ඇති මේක රයිට් ක්ලික් කරපුවාම open with notepad++ කියලා එකක් ඇවිල්ලා ඇති right this is my first page then මන්ට මේකේ තව රෝ එකක් ලියන්න ඕනේ දැන් මම මේක රන් කරා මේක මේ විදිහට එයිද නෑ එක පේජ් එකට එන්නේ කොහොමද පේජ් දෙකකට ගන්න වෙන්නේ අපිට
from BR. අපිට මෙතන VR එකක් දාන්න පුළුවන් නේද මේක බ්‍රේක් වෙනවා කියලා කියන්න BR ටැග් එකක් දාන්න පුළුවන් අන්න මේක දෙකට කැඩෙනවා හරි ඉස්සෙල්ලාම ලියා ගන්න BR කියලා ඔයගොල්ලන්ගේ නෝට්බුක් එකේ පොඩිවට ලොකු නෝට්ස් ලියන්නේ නැහැ මම කොහොමද BR කියලා go to a new line go to a new line නේ හරි ඊළඟට මෙතන ටයිටල් එක මම දානවා cities කියලා. කොහොමද? අපි පොඩි page එකක් design කරන්න බලමු. The page. මේක cities කියලා විතරක් ලියමු. මේකට අපි heading එකක් දානවා. හරි. මේ ටික අපිට හදන්න වෙන්නේ කොහොමද? මේක කොහෙද දාන්න වෙන්නේ? මේ ටැබ් එකේ browser ටැබ් එකේ එන cities එක In the title. in the title. title එකේ අපිට ලියන්න පුළුවන් cities. ඊට පස්සේ අපිට body එක ඇතුලේ ලියන්න පුළුවන් නේ.
හරි දැන් බලමු මේක රන් කරලා මේක සේව් කරන්න ඕනේ නැත්නම් රන් වෙන්නේ අන්න මේක සිටිස් වුණා මේක සිටිස් ඔෆ් ශ්‍රී ලංකා කියලා ආවා මේ ටයිටල් එක ආවා සිටිස් කියලා මෙතන සිටිස් ඔෆ් ශ්‍රී ලංකා කියලා ආවා දැන් අපිට මේක මැදට ගන්න ඕනේ කොහොමද මැදට ගන්නේ From the center tag. ඒකට වෙනම ටැග් එකක් තියෙනවා සෙන්ටර් කියලා නේද සෙන්ටර් ඒක පටන් ගත්තා නම් ඒක ක්ලෝස් කරන්නත් ඕනේ center. බලමු ලියාගමු cities of Sri Lanka sorry center tag ඊළඟට අපි ඉස්සෙල්ලා ලියාගත්තේ මොකද්ද ඉස්සෙල්ලාම BR එක ලියාගත්තේ නේද ඊට පස්සේ දැන් center used to center the content හරි මේක දැන් සෙන්ටර් උනාට මේක අර ටොපික් එකක් හැටියට නෑ නේද එහෙම ලොකුවට පේන්නේ නෑ අපිට සාමාන්‍ය පොඩි අකුරම තමයි තියෙන්නේ මේක ඒ ටොපික් එකක් හැටියට එහෙම නැත්නම් හෙඩර් එකක් හැටියට ගන්න අපිට හෙඩර් ටැග්ස් පාවිච්චි කරන්න පුළුවන් x1 තමයි ලොකුම එක ඒක මෙතනින් දාන්නත් පුළුවනි මෙතනින් දාන්නත් පුළුවන් නේ බලමු අන්න ඒ පාර ඒක ලොකු එතන අපිට ඒ වගේ h tags තියෙනවා h1 ඉඳලා h6 වෙනකම් අපි බලමු කොහොමද වෙනස් වෙන්නේ කියලා මෙන්න මේ විදිහ තමයි වෙනස්
H1 තමා ලොකුම H6 තමා පොඩිම H4 තමා ඉන්නේ ස්ටෑන්ඩඩ් ෆොන්ට් සයිස් එක. මේක ඔයගොල්ලෝ ලියා ගන්න. ඊළඟට header tag මේ විදිහට ලියා ගන්න මේ ටික. header tag ඊළඟ tag එක මෙහෙම ලියා ගන්න. මේක තමා ස්ටෑන්ඩඩ් ෆොන්ට් සයිස්. H4 එක තමා ස්ටෑන්ඩඩ් ෆොන්ට් සයිස් එක ගන්න තියෙන්නේ. එතකොට මම මේවා එක පේලියට ලිව්වට මේවා පල්ලෙහාට එනවනේ. ඇයි? ඉස්සලා නම් අපිට පල්ලෙහා පේලියකට ගන්න BR එකක් දාන්න උනා නේද? බ්‍රේක් ටැග් එක. header tag එකක් close කරද්දී ඉබේම බ්‍රේක් එකක් වැටෙනවා. ඒක අපි වෙනම බ්‍රේක් එකක් දෙන්න ඕනේ නැහැ. header tag එකක් close කරන තැන ඉබේම බ්‍රේක් එකක් වැටෙනවා. ඒක නිසා header එකට පස්සේ අපි බ්‍රේක් එකක් දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි නේද? මේ ටික කරලා බලුවානේ. header ටික ලියාගත්ත නේද? අර පල්ලෙහාට H1 to H6 ලියාගත්තද? ඒකල H4 එක ඉස්සරහින් ලියා ගන්න ස්ටෑන්ඩඩ් ෆොන්ට් සයිස් කියලා. හරි. ඔව් මේ එක ස්ටුඩන්ට් කෙනෙක් කියලා තියෙනවා ඇත්තට මේක හොඳයි මේ වගේ ඒවා එවන එක. මෙතන L එක නැතත් ඒක රන් වෙනවා කියලා තියෙනවා. බලමු. අර බේසික් අවුට් එක එනවා නේද? ඔව් ඔව් කියන්නේ මෙතන දැන් මෙහෙම කරලානේ දෙන්නේ. ඔව් හරි. මේක නැතත් ඒක එනවානේ. දැන් මේවා පරණ බ්‍රවුසර්ස් වල මෙහෙම උනේ නැහැ. හැබැයි අලුත් බ්‍රවුසර්ස් වල පොඩි අඩුපාඩු තිබ්බට ප්‍රශ්නයක් නැතුව මේ HTML ටැග් එකම අයින් කරත් වන්නේ ගොඩක් වෙලාට බලමු. හරි. HTML ටැග් එකම අයින් කරත්
රන් වෙනවා. එනට ඒක ඔගොල්ලන්ගේ මේ සිලබස් එකේ හැටියට නෑ. දැන් මේක දැන් මම රන් කරන්නේ Chrome එකේනේ. සමහර විට Chrome එකේ රන් වුණාට වෙන browser එකක රන් නොවෙන්න පුළුවන් මේක. එහෙමයි ඈ. අර අනිවාර්යයෙන් නම් රන් වෙනවා කියන්න බෑ. ඉන්ටර්නෙට් එක්ස්ප්ලෝරර් එකෙත් රන් වුණා. සමහර browsers වල රන් වෙනවා, සමහර ඒවා වගේ රන් නොවෙනවා වෙන්න පුළුවන්. ඒක නිසා අපි අර හරි විදිහම ලියන්න පුරුදු වෙන්න. හරි දැන් මෙතන මම කැන්ඩි කියලා ලිව්වනේ. ඒක ඔයගොල්ලෝ දැක්ක. ඔයගොල්ලොත් මම හිතන්නේ ලිව්වද දන්නේ නැහැ මාත් එක්කම. දැන් මම මේක බෝල්ඩ් කරා. be the මොන ක්ලෝස් කරේ නැහැ. ක්ලෝස් කරේ නැති නිසා ඔක්කොම ටික බෝල්ඩ් වුණා. අන්න ඒක විතරක් බෝල්ඩ් වුණා. දැක්කද? ඒතර B එකෙන් අපිට බෝල්ඩ් කරන්න පුළුවන්. I එකෙන් ඉටැලික් කරන්න පුළුවන්. කරලා බලමු. මාත් එක්කම කරගෙන යනවා. ඉටැලික් කරනවා. අන්ඩර්ලයින් වෙනවා නේද? තව ඊයෙන් දැම්මම මොකද වෙන්නේ? අන්න ඊයෙන් දැම්මත් ඉටැලික් එකකින් වෙන දෙයමයි වෙන්නේ. තව මොකද ඔයගලන්ට මේ HTML ප්‍රශ්නේ එන්නේ මේ ටැග්ස් ටික දෙනවා. ඒකලා සිස්ටම් පුරවන්න තමයි එන්නේ. ඒතකොට නිකන් හරි මේ I කියලා දෙන්න නැතුව EM කියලා දීලා තිබ්බත් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ EM එකෙන් මොකද වෙන්නේ කියලා. ඉටැලික් එකෙන් වෙන වැඩේමයි EM එකෙන් වෙන්නේ. එතකොට ස්ට්‍රෝං එකකින් වෙන්නේ අන්න බෝල්ඩ් එකකින් වෙන වැඩේමයි ස්ට්‍රෝං එකකින් වෙන්නේ. ඒ ටික ලියා ගන්න. මෙතන EM එකට ලියා ගන්න දැන් මේවා නම් දන්නවනේ බෝල්ඩ් ඉටැලික් අන්ඩර්ලයින් EM කියන්නේ ඉටැලික් කියලාම කියලා ලියා ගන්න ස්ට්‍රෝං කියන්නේ බෝල්ඩ් කියලාම ලියා ගන්න. තව දෙකක් තුනක් කරලා බලමු. මෙතන දාමු S කියන්නේ ස්ට්‍රයික් අවුට්. මේක ඉරකින් කැපෙනවා. U කියන්නේ අන්ඩර්ලයින්, S කියන්නේ ස්ට්‍රයික් අවුට්,
ඉරකින් කැපෙනවා. ඊට පස්සේ තව එකක් දාමු SUP කියලා. මේක මෙහෙම නම් පේන්නේ නැහැ SUP එක. SUP එකයි sub එකයි මොකද වෙන්නේ? අන්න මේක superscript. ඒ කියන්නේ පොඩ්ඩක් උඩින් වදිනවා. SUB එකෙන් sub එකෙන් පොඩ්ඩක් පාතින් වදිනවා subscript එකෙන්. එතකොට මේකද අපිට superscript එක පාවිච්චි කරන්න පුළුවන් අර 17th වගේ date එකක්ම ලියද්දී subscript පාවිච්චි කරන්න පුළුවන් H2SO4 වගේ ඒ වගේ formula එකක් වගේ ලියන්න. කරලා බලන්න මේ ටික ඔයගොල්ලන්ගේ නෝට් එකේ තියෙනවා ටෙක්ස්ට් බුක් එකේ තියෙනවා මේ දෙක නැහැ මේක වරද්දලා දීලා තියෙන්නේ EM එකෙන් ඉටැලික් වෙන්නේ උනාට මේකෙන් බෝල්ඩ් වෙනවා කියලා දීලා තියෙන්නේ ඒක හරියට දැනගන්න ස්ට්‍රෝං එකෙන් තමයි බෝල්ඩ් වෙන්නේ එම්ෆසිස් එකෙන් ඉටැලික් වෙන්නේ මාකි දාපුවාම මේ අකුරු ටික යනවා නෑ EM කියන්නේ එම්ෆසිස් එකෙන් වෙන්නේ ඉටැලික් වෙන එකමයි මේ ඉටැලික් වෙලා තියෙන්නේ දෙවෙනියට ඉටැලික් වෙලා වගේ පේන්නේ EM වලින් හරි ස්ට්‍රෝං එකෙන් බෝල්ඩ් වෙලා තියෙන්නේ So vertical move වෙන දාන්න. vertical move and එහෙම දන්නේ නැහැ මම. දන්නවද? ඔයගොල්ලෝ කවුරු හරි දන්නවනම් කියන්න. නෑ හම්බුනේ නෑ මට. මේ ටික ලියලා ඉවර නම් කියන්නේ ඉස්සරහට යන්න. මේ ටික මේ අපි කරලා බැලුවේ. හරි ඉස්සරහට යමු නේද? HTML පොඩ්ඩක් පෙන්නන්න. මොකද්ද තර්ෂ? සරි දෙවන්ජි. HTML පොඩ්ඩක් පෙන්නන්න. කෝඩ් එකද?
ඉවරයි නම් රේස් සයින් කරන්න මට ඉස්සරහට යන්න පුළුවනි. ටයිටල් එකක් මාකි කරන්නේ. ටයිටල් එකට දැම්මට වැඩ කරන්නේ නැද්ද මේ? sir. සෙන්ටර් එක තියෙද්දිම දැම්මේ. මේක මේක ඒකේ යවන්න බෑ. right. හරිය ඉස්සරහට යමු අපි. ඊළඟට අපි දැන් මේ ටික හරිනේ මම මේ ටික මකනවා. ඊළඟ අපිට ෆොන්ට් කියලා ටැග් එකක් තියෙනවා. ෆොන්ට් ෆොන්ට් එක ක්ලෝස්. මේ ෆොන්ට් එකට ඇට්‍රිබියුට්ස් ගොඩක් තියෙන එකක්. එතකොට මේක දැන් අපි ලියුවොත් මේ උඩ එක නම් යනවා මේ මේක තමයි දැන් ලියපු ෆොන්ට් එක මේක. එතකොට අපිට මේ ෆොන්ට් එකේ ෆොන්ට් ස්ටයිල් එක වෙනස් කරන්න පුළුවන්. ඒකට අපි ෆොන්ට් ෆේස් කියලා කියන්නේ. ෆොන්ට් එකට ෆේස් එක වෙනස් කරන්න පුළුවන්. අපි දාමු වර්ඩ් එකෙන් බලලා මේ වගේ එකක් දාමු හොඳ ඇල්ජීරියන් වගේ එකක් දාමු හොඳ පැහැදිලිව පේන්නේ. අන්න වෙනස්. ෆොන්ට් එක වෙනස් වෙනවා නේ. ෆොන්ට් ෆේස් එක වෙනස්. එතකොට ෆොන්ට් කලර් එක වෙනස් කරලා කලර් එකක් තියෙනවා බලන්න කලර්. මේ HTML වල කලර්ස් පාවිච්චි කරන විදි දෙකක් තියෙනවා මම අනිත් එක කියලා දෙන්නම්. hexadecimal පාවිච්චි කරලා කරන්න හැටි. අන්න කලර් එකක් වෙනස් වෙනවා. තාම මොනවද තියෙන්නේ? ෆොන්ට් එකට තව සයිස් එකක් දෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා අපි දෙන්න පුළුවන් ඒවා ටිකක් දීලා බලන්න. අන්න ෆොන්ට් සයිස් එකත් වැඩි වෙනවා. දැක්කද? ඒ ෆොන්ට් වගේ ඒවා නෑ අපිට කලින් මෙහෙම හම්බුනේ නැහැ නේද? ෆොන්ට් කියන ටැග් එකට ඇට්‍රිබියුට්ස් තියෙනවා. ෆේස් කියලා ඇට්‍රිබියුට් එකක් තියෙනවා, කලර් කියලා ඇට්‍රිබියුට් එකක් තියෙනවා, සයිස් කියලා තියෙනවා. එතකොට ඒ ඇට්‍රිබියුට්ස් වලට දාන්න පුළුවන් වැලියුස් තියෙනවා. එතන මේ සයිස් එක 6 කියන එක
color එක red කියන එක font face එක Algerian කියන එක මේවා values. Algerian නැතුව ඔයගලන්ට ඕන නම් Times New Roman හරි Arial හරි ඒ වගේ ඕනේ font එකක් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් ඒවා support කරනවා මේ word එකේ තියෙන. ඒක ගොඩක් වැදගත්. මෙන්න මේක ඇඳලා ඔයගොල්ලෝ පොඩ්ඩක් කොටු කරලා තියාගන්න පැත්තකින්. මේ font කියන element එකට එහෙම නැත්නම් font කියන tag එකට මේවා attributes. මේ face එක, color එක, ඒක තව මොනවද අපි දැම්මේ? size එක ඒ වගේ ඒවා attributes. ඒ attributes වලට දාන ඒවා values. මෙන්න මේ ලියාගන්න මේක. හරිද ලියාගෙන ඉවරද? Element, attributes, values මේක. අනිතක මේ වගේ වෙන්නේ මොනවා හරි දෙයක් වැරදුනොත් tag එක ඒක ඉග්නෝර් කරනවා විතරයි. එහෙම නැතුව අර programming language එක නම් අපිට error එකක් එනවනේ. compile කරද්දී හරි run කරද්දී හරි. එහෙම error එකක් මුකුත් වෙන්නේ නැහැ. මේ ඒක ඉග්නෝර් කරනවා එච්චරයි කරන්නේ. right. font එක ඊළඟ font එකට ලියා ගන්න ඕගොල්ලෝ මේ to change font color and font size කියලා ලියා ගන්න. තව ගොඩක් තියෙනවා font එකට. to change font color, font style and font size කියලා ලියා ගන්න ඕනේ. හරි නේද? ඊළඟ එක BG color. ඊළඟ එක BG color. අපි මේක ලියන්න ඕනේ මේ body tag එක ඇතුලේ. නිකම්ම ලියන්න බෑ අපිට මේක. මෙතන body tag එක ඇතුලේ අපිට ලියන්න පුළුවනි BG color. අපි ලියමු මේක තියෙන gold කියලා නේද?
ඕන එකක් දෙන්න පුළුවන් ගෝල්ඩ් හරි පින්ක් හරි ඊළඟ එක BG color ලියා ගන්න to change the background color of the web page. ඒක ස්ටාර් එකක් දාලා ලියා ගන්නවා ඒක අපි ලියා ගන්න ඕනේ මේ body tag එක පටන් ගන්න තැන. body tag එක පටන් ගන්නදී තමයි ලියන්නේ. ඔයගොල්ලෝ ප්‍රැක්ටිකල් එකක් කරගෙන යනවා නේද? මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් අහන්න. ඒතර BG color එක background color එක වෙනස් කරන්න පාවිච්චි කරේ නේද? ඊළඟට P paragraph. අපි පැරග්‍රාෆ් එකක් ගමු මොනවා හරි පැරග්‍රාෆ් එක දෙකක් හරි තුනක් හරි ගමු නෑ එකක් ගමුකෝ දැන් මැංගෝ මම මැංගෝ කියලා මැංගෝ විකි කියලා සර්ච් කරනවා මේක මම පැරග්‍රාෆ් එකක් ඇතුලේ මෙන්න මෙතනින් පේස්ට් කරනවා එතකොට මේක පැරග්‍රාෆ් එකක් ඇතුලේ පේස්ට් වෙනවා එතන මේ ස්ටාර්ට් ටැග් එකක් තියෙනවා එතන end ටැග් එකක් තියෙනවා බලමු මේක පෙනෙන්නේ කොහොමද කියලා මෙන්න මෙහෙම පෙනෙනවා නේද අපිට මේක අපිට තියනවා දෙයක් පැරග්‍රාෆ්ස් වල ටික වැදගත් දෙයක් align කියලා attribute එකක් තියෙනවා ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය alignments තුනයි තියෙන්නේ නේද word වලදී එහෙම අපිට හම්බ වෙනවා තුනයි නෙවෙයි හතරයි මොනවද තියෙන්නේ left align තියෙනවා center right justify මොකද justify කියන්නේ බලමු අපි කරලා දැන් left එක නම් කරන්න අවශ්‍ය නැහැ සාමාන්‍ය default alignment එක තියෙන left ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ වම් පැත්තෙන් ගානට තියෙනවා දකුණු පැත්තෙන් උසකට තියෙනවා මම මේක center කරා align center කරා අන්න ඔක්කොම center වුණා මේක මේ යටම line එකකින් පැහැදිලිව පේනවා ඒක අර වම් පැත්තේ තිබ්බ එක center වෙලා තියෙනවා මේ හැම line එකක්ම center වෙලා තියෙනවා right line කරා
මේ හොඳට බලා ගන්න මම අන්තිමට දෙනවා එක්සර්සයිස් එකක් තනියෙන් කරන්න එක්සර්සයිස් දෙකක් තුනක් කරන්න ඕනේ. එතකොට මේ දකුණු පැත්තෙන් ගන්න තියෙනවා වම් පැත්තේ උස කොට තියෙනවා. අනිත් එක මොකක්ද justify නේද? justify. අන්න එතකොට වමෙනුයි දකුණෙනුයි දෙපැත්තෙන්ම ගානට තියෙනවා. මේක එහෙම ලොකු පොඩි කරත් වෙනස් වෙන්නේ නැහැ. එතකොට පැරග්‍රාෆ් එකට එන වැදගත්ම ඇට්‍රිබියුට් එකක් තමයි align ඇට්‍රිබියුට් එක. පැරග්‍රාෆ් ලියා ගන්න. P කියලා දාලා insert a paragraph කියලා දාගන්න. ඊට පස්සේ paragraph alignment කියලා දාලා මෙන්න මේ ටික අපි ලියා ගමු. P align left left center right justify. ඒ හතර ලියන්න පුළුවන්. හරිද? Okay. එතකොට මෙතන ඊළඟට තියෙනවා insert background image. ඒක කොහොමද? ඒක කරන්න ලේසි සාමාන්‍ය ඒවා අපිට මේ ෆෝල්ඩර් එක ඇතුළත ඉමේජ් එකක් අරන් ඉන්න. ඒක ලේසිය. මම ඒක ඇතුළට ගන්න යනවා. මේකේ නම 2 තියෙන මම ඒක පොඩ්ඩක් වෙනස් කරනවා බලන්න. මේ තේරුමක් තියෙන නමක් ඉන්න. මම මේක ලොක් කරනවා. ඕගොල්ලන්ගේ මේ JPG කියන එක පේන්නේ නැතුව ඇති. හරි? ඒක මොකක්ද එක්ස්ටෙන්ෂන් එක කියලා බලා ගන්න මේක මත විදිහට හදාගෙන ඉන්න. ෆයිල් නේම් එක්ස්ටෙන්ෂන් එකෙන් ටික් එක අයින් කරනවා. දැන් මේක මම රයිට් ක්ලික් කරලා properties ගියාම අන්න මෙතන type of file එකේ පෙන්නනවා. මෙතන brackets ඇතුලේ .jpg කියලා පෙන්නනවා. දැන් එතන ඒක තමයි මගේ ෆයිල් එකේ එක්ස්ටෙන්ෂන් එක. එතන ෆයිල් නේම් එක rock extension එක .jpg. අපිට මේකට ගන්න ඕනේ නම් image එකක්. දැන් මේකේ තියෙන්නේ background image එක. එහෙනම් body එක ඇතුළෙම background කො අපි මේ body එක කියන්නේ නැතිද? ඒ වගේ. ඔය tag එක නැතුව වැඩ කරනවා මේක. body එක ඇතුලේ ලියන්න ඕනේ background මම දෙනවා මගේ image එකේ නම මොකද්ද rock.jpg
බලමු වැඩ කරයිද කියලා. ඔයගොල්ලෝ කැමති එකක් ඔයගොල්ලෝ දෙන්න කැමති ප්‍රශ්නයක් නැහැ. අන්න බෑග්ග්‍රවුන්ඩ් එකට ආවනේ අර ඉමේජ් එක. ඉමේජ් එක පෙන්ලා හිටියේ නෑ නේද? මේක මේ සීගිරිය රොක් එක තමයි මෙතන ඉමේජ්. ඒක අර ලොකු වෙවි යනවා මේ ඉමේජස් කීපයක් හරි වැටෙනවා බෑග්ග්‍රවුන්ඩ් එකට. අර ඒකත් ලියාගමු to insert a background image ලියාගන්න body background file name body background file name හරිද ඒකත් හරි ගියාද ස්ක්‍රීන් ෂෙයාරින් ඉන්න මං ආය ස්ටොප් කරලා ආය ෂෙයා කරන්නම් බලන්න එහෙම හරියන්නේ නැත්නම් ඒක නෙට්වර්ක් ඉෂුව එකක් තියෙනවා ඔයගොල්ලන්ට මගෙත් අද ප්‍රශ්නයක් තියෙනවා මං අද ෆයිබර් ලයින් එකෙන් නෙවෙයි ඉන්නේ නෑ මෙතන චමාෂා මේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක හැම වෙලේම පිටිපස්සෙන් වැටෙන්නේ කන්ටෙන්ට් එක ඉමේජ් එකට ඉස්සරහින් වැටෙන්නේ ඒක නිසා අර ඒක ට්‍රාන්ස්පේරන්ට් කරන්න බෑ එහෙම අපිට ඕනේ නම් ඔය කියන්නේ නිකන් වෝටර් මාක්ස් එකක් වගේ වැටෙන්න වෙන්න ඕනේ අහලා තියෙන්නේ නේද එහෙමනම් අපිට මේක ෆොටෝ එඩිටර් එකකින් හදලා ලා පාටක් වෙන්න මේ අපිට ඉන්සර්ට් කරන්න වෙන්නේ මේකෙන් අපිට ට්‍රාන්ස්පේරන්සි එක අඩු වැඩි කරන්න බෑ සමහර විට CSS වලින් පුළුවන් ඇති ඇතරම දැන් මේ HTML වලින් ගොඩක් මේ වෙබ් පේජ් එක ලස්සන කරන ඒවා කරන්නේ නැහැ ඒවට CSS පාවිච්චි කරන්නේ වෙබ් පේජ් එකක් හදන්න පාවිච්චි කරන ප්‍රධාන දේවල් තුනක් තියෙනවා ඉස්සර HTML විතරයි පාවිච්චි කරේ HTML CSS කියන්නේ cascading style sheets එකෙන් තමයි ගොඩක් වෙබ් පේජ් එක ලස්සන කරන්නේ කියන්නේ ගොඩාක් පොඩි කෝඩ්ස් ගණන් ලියලා මේ ගොඩක්ම ලස්සන කරන්න පුළුවන් CSS ඊළඟට JavaScript වලින් කරන්නේ වෙබ් පේජ් එක පැත්තේ පොඩි පොඩි කැල්කියුලේෂන්ස් කරන්න පුළුවන් මේ ෆෝන් නම්බර් එකක් එහෙම දාද්දි ඒකේ හරියට ඩිජිට්ස් 10ක් තියෙනවද කියලා චෙක් කරන්න පුළුවන් වැලිඩේෂන් and verifications ඒ වගේ ඒවා කරන්න පුළුවන් තව ලොකු ප්‍රෝග්‍රෑම්ස් ලියන්න තියෙනවා නම් ඒක සර්වර් එක පැත්තේ PHP වලින් ලියන්න ඒවා ඔක්කොම හම්බ වෙනවා A level IT කරොත් මෙතන කවුරු හරි ඉන්නවද A level IT කරන්න බලන්න
හරි. එක්කෙනෙක් ඉන්නවා නේද කීප දෙනෙක්. good. ගොඩක් හොඳයි කීප දෙනෙක් ඉන්නවා. right. නෑ ඇත්තටම හොඳයි. ඒ කියන්නේ Z එක අර හිතන්නේ නැති විදිහට වැඩි වෙනවා. කාට හරි මැත්ස් එක්ක එහෙම IT කරන්න පුළුවන් නම් මැත්ස් IT කරන අයට මැත්ස් එක්ක IT කරපු ගමන් IT හොඳටම ලේසි වෙනවා. මේ ඒකයි S2 තියෙනවා ගොඩක් වෙලාවට. IT වලට ඒක අර දෙක S කියන්නේ එච්චරකට ලේසි වෙනවා IT. ඒකයි C එකයි S එක වගේ තිබ්බොත් අනිවාර්යෙන් කැම්පස් එක. හරි බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකත් අපි කරලා බලුවා නේද? ඊළඟ ඉමේජ් එකක් දාන්න කොහොමද කියලා බලමු. ඉමේජ් එකත් අපිට ගොඩක් තියෙන මේක. දැන් මම මේ බොඩි එකෙන් අයින් කරනවා මේක. මේක බොඩි එකෙන් අයින් කරලා මේකට උඩින් දානවා image src කියන්නේ source image source මම දාන්නේ ඉස්සෙල්ලා දාපු image එකමයි rock.jpg දැනට මෙහෙම විතරක් කරමු. මෙන්න image එක ආවා. අපේ අර paragraph එකක් තියෙනවා පල්ලේ. එතන මේ image එකටත් attributes තියෙනවා. image එක අපිට align කරන්න පුළුවන්. align image එක නම් center වුණත් හොඳයි නේද? image එකට center attribute එක වැඩ කරන්නේ නැහැ මට මතක හැටියට. බලමු. නෑ නේ. center වැඩ කරන්නේ නැහැ. හැබැයි right වැඩ කරනවා මේක. අන්න දකුණට වෙන්නේ. right alignment එක වැඩ කරනවා. එහෙනම් මේක කොහොමද අපිට center කරගන්න වෙන්නේ? කවුරු හරි කියන්නේ? කොහොමද මැදට ගන්න වෙන්නේ? අර අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්තේ center tags එක. center කියලා. එන්න ඒ දෙක පාවිච්චි කරලා මේ image එක මැදට ගන්න. හරි නේද? image එක මැදට ආවා. page එක ලොකු කරත් වෙනවා. හරි. දැන් අපි image එක ලොකු වැඩි. මේකට අපිට height එකක් width එකක් දෙන්න පුළුවන්. අපි height එකක් දෙමු 300ක් විතර. width එකක් දෙමු 200ක් විතර. හරි නේද? 300 පොඩ්ඩක් වැඩි වගේ නේ 250.
දැන් අපිට ඉමේජ් එක ආවා නේද? ඉමේජ් එකට height එකක් දුන්නා, width එකක් දුන්නා. දැන් නම් මේ ප්‍රශ්න වෙනවා අඩුයි. හැබැයි ඉස්සර ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් ස්ලෝ වෙනවා. ඒ වගේ වෙලාවට මේ ඉමේජස් ලෝඩ් වෙන්නේ නැහැ. එහෙම ඉමේජ් එක ලෝඩ් උනේ නැත්තම් මෙතන මොකද්ද තියෙන්නේ කියලා දන්නේ අපි. දැන් අපි හිතමු මොනවා හරි වෙලා ඉමේජ් එක ලෝඩ් උන්නේ නැහැ කියලා. මම මෙතන ලෝඩ් වෙන්නේ නැති කරන්න මම මේ ඉමේජ් එකේ නම වෙනස් කරනවා. ඉතින් මේක ලෝඩ් වෙන්නේ නැහැ නා. අර අපි අර දීප සයිස් එකට කොටුවක් තියෙනවා. ඒ අර ඉමේජ් එක ලෝඩ් උනේ නැහැ. ඒ වගේ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවනි ALT ටැග් එක. ALT. ඉමේජ් එක ලෝඩ් වෙන්නේ නැත්නම් මොකද්ද එතන ලියවෙන්න ඕනේ කියලා එතන කවුරු හරි වෙබ් පේජ් එක බලන කෙනෙක් දන්නවා මේක පේන්නේ නැහැ. මේක එන්නේ නැහැ. හැබැයි මෙතන තියෙන්න ඕනේ සීගිරිය රොක් එකේ ඉමේජ් එකක් කියන එක ගන්න. ඉන්ටර්නෙට් ස්ලෝ වුණාම ওই ප්‍රශ්නේ එනවා ගොඩක් වෙලාවට. දැන් නම් එහෙම වෙන්නේ නැහැ. මෙන්න මේ ටිකම ලියගමු. image source src කියන්නේ source, img කියන්නේ image, src කියන්නේ source. මෙතන image එකේ name එක, height එක දෙන්න පුළුවන්, width එක දෙන්න පුළුවන්, alt එකක් දෙන්න පුළුවන්. Apache, can you please sit on Apache's lap? No. Can you sit on Apache's lap? හරිද? මේ ටික ලියාගත්තා නේද? image. මෙතන file name එක, height එක, width එක, alt දාන්නේ. හරිද? හරි නේද? ඊළඟ ලියන සබ් ටොපික් එක ලිස්ට් කියලා. lists
Good night, Apache. Good night. Lists. අපිට වර්ඩ් වලදී මොනවද හම්බුනේ? List. A memory word can be එක්ක අපිට මෙතනින් බුලටඩ් ලිස්ට් එකක් කරන්න පුළුවන්. එතකොට අපි ඒවට කියනවා unordered list කියලානේ. එහෙම නැත්නම් එකෙන් numbered list එකක් හදන්න පුළුවන්. එතකොට ඒවට අපි කියනවා ordered list එකක් කියලා. මේක 1 2 3 හරි මෙවන එකක් ගන්න පුළුවන්. හරි. එතකොට මේකෙත් ඒ දෙකම තියෙනවා. ඇතරම තුනක් තියෙනවා. අප බලමු ඉස්සෙල්ලා ordered list එකක් ගන්න කොහොමද කියලා. ordered list එකක් ගන්න OL මේක ටයිප් එකක් දෙන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා නිකම්ම දෙමු. OL ඊට පස්සේ මේකේ තියෙනවා list item. list item. අපිට එකින් එකට වෙන වෙනම යන්න වෙනවා. අර වගේම ලියමු candy. ඒ පළවෙනි list item එක close කරනවා. ඊට පස්සේ ආයේ list item එක දැන් මෙතන අපි මේ පටන් ගත්ත ordered list එක close කරන්න ඕනේ. බලමු කොහොමද කියලා. ඇයි මේ හයක් ඇවිල්ලා තියෙන කාට හරි කියන්න බලන්න. ක්ලෝස් කරලා නැහැ මම නේද? මේක ordered list එක. හරි. ඒක default ගන්න 1 2 3 4 කියලා. අපිට මේක type එක හැටියට දුන්නොත් capital A කියලා. අන්න එතන ABCD කියලා list එක හැදෙන්නේ. type එක හැටියට දුන්නොත් simple I කියලා. එතකොට Roman numbers වලින් හැදෙනවා.
කැපිටල් I දුන්නා. පැහැදිලි නේද මේක? ඒ ordered list එක. හරි. දැන් අපි ආයෙත් type එක අයින් කරලා මේකට අපි දාමු UL එකක් unordered list එක. අන්න dots ආවේ. මේකට අපි types දෙන්න පුළුවන්. අපි දෙමු ඉස්සෙල්ලාම මේ disk කියන එක මේ තියෙන්නේ. disk තමයි මේ තියෙන්නේ. තව ring කියලා එකක් තියෙනවා. වැඩ කරේ නැහැ. තව තියෙනවා ස්ක්වයර් කියලා බලමු මේකත් වැඩ කරන්න තියෙන්නේ. හරි ස්ක්වයර් ආවා නේද? ස්ක්වයර් ආවා. ring නෙවෙයි sorry circle නා මේ circle. circle කියලා තියෙනවා. එතකොට මෙහෙම එනවා. default එන්නේ disk එක. හරි දැන් ක්ලාස් එක ඉවර වෙනවා. මේ එතකොට ආයෙ අද join වෙන්න ඕනේ නැහැ. අපි ඊළඟ බ්‍රහස්පතින්දා තමයි ආය HTML lesson එක කරන්නේ. සෙනසුරාදා රෑ 8ට අපි papers පටන් ගමු. හරි. මට අර තව එක්ස්ට්‍රා දවසක් දාන්න ගියාම ඕගොල්ලන්ට තව subjects 8කුත් තියෙනවනේ. එතකොට ඕගොල්ලෝ හිත වෙනවා IT classes ගන්න වැඩි වුණාම. Excuse me, sir. අවසර. Sir, when I was going to download VS Code, it comes not secure. Okay. So why is that? I'll open the meeting after the class. So can you join and we'll discuss that problem. Okay. Okay, sir. Right. එහෙනම් අපි අදට ක්ලාස් එක ඉවර. මේ ටික ලියාගත්තද? තව කාට හරි මොනවා හරි HTML ප්‍රශ්න අහන්න තියෙනවා නම් join වෙන්න. HTML අද කරපු lesson එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් join වෙන්න. එතන අපි ආය එහෙනම් බ්‍රහස්පතින්දා 8ට join වෙන්න. සෙනසුරාදා අපි papers පටන් ගමු. හරි. Okay. Good night. Good night, sir.